සුබ දවසක් දුවේ පුතේ. මේ ඔයාලගේ 10 ශ්‍රේණියේ 7 වන පාඩම විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග. බොහෝ දුරට දුවලා පුතාලා ගොඩක් අමාරුයි කියන පාඩමක් තමයි විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග කියලා කියන්නේ. ඒ වුණාට මේ මෘදුකාංගය ගොඩාක් ලේසි, ඒ වගේම ඔයාලට පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් මෘදුකාංගයක්. විද්‍යුත් පැතුරුම්පත් කියන වචනේ පුතේ ඔයාලට නුහුරුයිනේ. විද්‍යුත් පැතුරුම්පත් කියලා කියන්නේ මෙන්න මේ මෘදුකාංග පුතේ අපි භාවිතා කරන්නේ ගණනය කිරීම කටයුතු වලට. සාමාන්‍යයෙන් එදිනෙදා අපිට ගණනය කිරීම අවශ්‍ය වෙනවානේ. දැන් ඔයාලා 1 වසරේ ඉඳන් 10 වසරට ඉගෙනගෙන ඇවිල්ලා තියෙනවා. එතකොට මේ හැම පන්තියකදීම පුතේ ඔයාලගේ වෙනිය තීරණය කරනවානේ. එතකොට ඔයාලගේ ලකුණු වාර්තා අරගෙන, ඒ වගේ මුළු ලකුණු අරගෙන, සාමාන්‍ය අංගය අරගෙන ඊට පස්සේ දත්ත විශ්ලේෂණය කරලා කවුද පළවෙනිය කවුද දෙවෙනිය කියලා තීරණය කරන්න ඕනේ. අන්න ඒ වගේ අපිට පහසුකම් ඒක දැන් අපිට අතින් කරන්න සාමාන්‍ය වෙලා යනවනේ. එතකොට මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග වගේ අපිට භාවිතා කරලා අන්න ඒ වගේ ක්‍රියාකාරකම් ගොඩක් පහසුවෙන් ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ලකුණු වාර්තා හදන්න පුළුවන්. කඩේක නම් බිල්පත් ගණනය කිරීම කරන්න පුළුවන්. විකුණු බඩු කොච්චරයිද, ගත්ත බඩු කොච්චරයිද, අන්න ඒ වගේ දේවල් මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග වලින් පහසුවෙන් කරන්න පුළුවන්. අපි බලමු දැන් පුතේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග භාවිතයේ වාසි මොනවද කියලා. පළවෙනිටම කියනවා සරල මෙන්ම සංකීර්ණ ගණනය කිරීමද සිදු කරන්න පුළුවන්. අපිට අර ලකුණු වාර්තා වගේ සරල දේවල් හදා ගන්නවා වගේම ගොඩාක් ලොකු ආයතනවල ගිණුම් කරන කටයුතු වලට මෙන්න මේ මෘදුකාංගය භාවිතා කරන්න පුළුවන්. දත්ත ප්‍රස්ථාර මගින් නිරූපණය කරන්න පුළුවන්. අපිට ලස්සනට ගන්න තොරතුරු අපිට ප්‍රස්ථාර මගින් ටග් ගාලා අපිට ඔළුවට අදහසක් ගන්න නිරූපණය කරන්න පුළුවන්. දත්ත අණුපෙළ වලින් දක්වන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි ලකුණු වර්තාවක්ම ගත්තොත් උදාහරණයට වැඩිම ලකුණු වල ඉඳන් අඩුම ලකුණට යනකම් අපිට අණුපෙළ වලින් දක්වන්න පුළුවන්. අවශ්‍ය දත්ත පමණක් වෙන් කරගන්න පුළුවන්. අපිට මොකක්ද අවශ්‍ය වෙන්නේ? අපිට ඕනනම් පන්තියේ පළවෙනිය, දෙවෙනිය, තුන්වෙනිය කවුද කියලා විතරක් දැනගන්න නම් එයාලගේ දත්ත ටික අපිට වෙනම ගන්න පුළුවන්. ඒ වගේම මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක පුතේ තියෙන්න පුළුවන් අපිට ගොඩාක් වැදගත් දත්ත. අන්න ඒ වගේ දත්ත වලට අපිට මුරපද යොදලා ආරක්ෂාව සපය ගන්නත් මෙන්න මේ විද්‍යුත් පැතුරුම් මෘදුකාංග වල අවස්ථාව සලසලා දෙනවා. අපි බලමු දැන් පුතේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග වර්ග කිහිපයක්. ඔයාලට විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග කියන වචනේ නුහුරු වුණාට Microsoft Excel කියන වචන නම් ගොඩක් හුරුයි. මේ Microsoft Excel කියන්නේ පුතේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග එක වර්ගයක් විතරයි. ඒ වගේ තව මෘදුකාංග වර්ග 3ක් තමයි මෙතන තියෙන්නේ. Apple සමාගම විසින් හඳුන්වලා දෙන Numbers කියන මෘදුකාංගය, The Document Foundation කියන ආයතනයෙන් හඳුන්වලා දීලා තියෙන LibreOffice Calc කියන මෘදුකාංගය, Apache Foundation වලින් හඳුන්වලා දෙන OpenOffice Calc කියන මෘදුකාංගය. එතකොට 10 ශ්‍රේණියේ ඔයාලට පුතේ ඉගෙන ගන්න තියෙන්නේ Microsoft Excel කියන විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය සහ LibreOffice Calc කියන විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය. එතකොට අපිට LibreOffice Calc වලට වඩා අපි බර තියන්න ඕනේ Microsoft Excel කියන මෘදුකාංගය ගැන කතා කරන්න. මේ පාඩමේදී බහුතරයක් ඔයාලත් එක්ක කතා කරන්නේ Microsoft Excel කියන විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය ගැන. අපි බලමු විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් ලෙස Microsoft Excel මෘදුකාංගය අපිට භාවිතා කරන්න පුළුවන් කොහොමද කියලා. එතකොට ඔයාලගේ 10 ශ්‍රේණියේදී ඉගෙන ගන්න තියෙන්නේ Microsoft Office Excel වල 2010 කියන version එක. අද වෙද්දි පුතේ 2016 2019 වගේ version වලට ඇවිල්ලා තියෙනවා. එනකොට ඔයාලට තාමත් ඉගෙන ගන්න තියෙන 2010 කියන version එක. අපි ඉස්සෙල්ලාම බලමු පුතේ ඔයාලගේ පරිගණකය තුල Microsoft කියන office package එක ස්ථාපනය කරලා තියෙනවා නම් කොහොමද Microsoft Excel මෘදුකාංගය ක්‍රියාත්මක කරගන්නේ කියලා. මේ තියෙන පුතේ මගේ පරිගණකයේ
ඩෙස්ක්ටොප් එක. එතනින් මෙතන වම් පැත්තේ කෙළවරට ගියාම තියෙනවා ස්ටාර්ට් මෙනු එක. එතන මෙහා පැත්තේ අපිට තියෙනවා සර්ච් බාර් එක. මෙතෙන්ද ගිහිල්ලා අපි ටයිප් කරමු Excel 2010. එතකොට මෙන්න මේ විදිහට Microsoft Excel 2010 මෘදුකාංගය ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක මත ක්ලික් කරාම මෙන්න මේ විදිහට මෘදුකාංගය විවෘත වෙනවා. මෘදුකාංගය විවෘත කරගත්ත ගමන් මෙන්න මේ තියෙන මේ සම්පූර්ණ කොටසට අපි කියනවා පුතේ අතුරු මුහුණත කියලා. මේ තියෙන්නේ Microsoft Excel කියන මෘදුකාංගයේ අතුරු මුහුණත. එතකොට පුතේ ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති book 1 කෙටීරක් Microsoft Excel කියලා නමක් තියෙනවා. මෙන්න මේකට අපි කියනවා පුතේ මාතෘකා තීරුව. එහෙම නැත්නම් title bar කියලා. අපි මේක සේව් කරා කියන්නකෝ. අපි කොහරි තැනක මේක සේව් කරනවා. එතකොට ඒ සේව් කරන නමින් තමයි මේක book 1 කියන එක සේව් කරන නමින් තමයි පෙන්වන්නේ. එතකොට ඊළඟට තියෙන පුතේ මෙන්න මෙතන Excel සංකේත තියෙනවා. ඊළඟට මෙන්න මේ විදිහට සලකුණක් තියෙනවා. මේ විදිහට ඊතල දෙකක් තියෙනවා. මෙන්න මේ කොටසට අපි කියනවා පුතේ ඉක්මන් ප්‍රවේශ මෙවලම් තීරුව කියලා. එතකොට මෙන්න මේ සලකුණෙන් අපි සේව් කරන්න පුළුවන්. මේ සලකුණෙන් අපිට undo කරන්න පුළුවන්. ඒ කියන්නේ කරපු දෙයක් ආපස්සට කරන්න පුළුවන්. මෙතනින් කරපු දෙයක් නැවත කරන්න පුළුවන්. එහෙම නැත්නම් redo කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ පැත්තේ අයිනට මෙද්දි පුතේ තියෙනවා අපිට මේ වැඩසටහන අවශ්‍ය නැත්නම් ක්ලෝස් කරන්න ක්ලෝස් බටන් එක තියෙනවා. අපිට මේ විදිහට කුඩා කරන්න ලොකු කරන්න පුළුවන් මෙන්න මේ කොටසින්. එතකොට අපිට අවශ්‍ය වෙලාවට මේක මිනිමයිස් කරලා තියන්න පුළුවන්. එතකොට පුතේ මෙන්න මේ කොටස් ටික තමයි දැන් අපි අඳුරගත්තේ. ඊළඟට අපි බලමු මෙන්න මේ ඉක්මන් ප්‍රවේශ මෙවලම් තීරුවට පහතින් තියෙන මෙන්න මේ කොටස් මොනවද කියලා. අපි මේවට කියනවා පුතේ tab කියලා. home, insert, මේ තියෙන්නේ page layout, formula, data, review, view. මේ කියන්නේ පුතේ මේවට අපි කියනවා tab කියලා. එතකොට මේ බලන්න මේ home කියන tab එකට ගියාම ඒකට පහලින් විවෘත වෙන්නේ එක කොටසක්. insert වලට ගියාම තියෙන්නේ අර home tab එකේ තිබ්බ ටික නෙමෙයි. ඒ ටිකට වෙනම කොටසක් තියෙන්නේ. එතකොට page layout එකට ගියාම තව කොටසක් එන්නේ. මෙන්න මේ වගේ එක එක tab වලට ගියාම වෙනස් වෙන කොටස් වලට අපි කියනවා පුතේ ribbon කියලා. මේ එකිනෙකට වෙනස් ribbon තියෙනවා හැම tab එකකටම. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පුතේ ශ්‍රිත ආදානය. මේ fx කියන්නේ ශ්‍රිත ආදානය. මෙන්න ඔයාලා ටයිප් කරන ඕනම ශ්‍රිතයක් අපි ඉස්සරහ ශ්‍රිත ඉගෙන ගන්නවා. මෙන්න මේ කොටසේ පෙන්නනවා. මේකට අපි කියනවා formula bar එක කියලා. එතකොට පුතේ මෙන්න මෙතන මේ කොටු ගොඩාක් තියෙන මේ කොටු වල තමයි අපි මේ Excel වල වැඩ කරන කොටස. අපි මෙන්න මේ කොටු වල අපිට ටයිප් කරන්න පුළුවන්, මකන්න පුළුවන්, මේ හැමදේම කරන්න ඕනේ මෙන්න මේ කොටු වල. එතකොට මේකේ සම්පූර්ණ පුතේ මේ පල්ලෙහාට තියෙන මේ දිගට මම මේ තෝරන්නේ මේ පල්ලෙහාට තියෙන්නේ අපි මේවට කියනවා පුතේ තීරු කියලා. මේ පල්ලෙහාට තියෙන්නේ තීරු. එතකොට මේ හරහට තියෙන්නේ පුතේ පේලි. මේවා පේලි. එතකොට තීරු වලට උඩින් තියෙනවා A B C D කියලා. අන්න ඒවට අපි කියනවා තීරු ශීර්ෂක කියලා. එතකොට මේ පේලි වලට තියෙන්නේ ඉලක්කම්. අපි ඒවට කියනවා පේලි ශීර්ෂක කියලා. අපි බලමු මේකේ පේලි කීයක් තියෙනවද තීරු කීයක් තියෙනවද කියලා. අපිට මේකේ සම්පූර්ණ තීරු ගාන බලන්න නම් ඔයාලගේ කීබෝඩ් එකේ දකුණු පැත්තට තියෙන ඊතලෙයි control යතුරයි එකට ක්ලික් කරන්න ඕනේ. එතකොට මේකේ තියෙන තීරු ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන්. XFD වෙනකම් මේකේ තීරු ප්‍රමාණයක් තියෙනවා. A B C D කියලා A වල ඉඳන් Z වලට තියෙනවා. ඊට පස්සේ A කියලා ඒ විදිහට තියෙනවා. ඊළඟට A කියලා XFD වෙනකම්
මේකේ තීරු ප්‍රමාණයක් තියෙනවා. ආපහු මුලට යන්න ආපහු control key එකයි ඔයාලගේ යතුරු පුවරුවේ වම් පැත්තට තියෙන ඊතලෙයි ක්ලික් කරන්න. අපිට මේකේ පේලි කීයක්ද බලන්න ඕන නම් ඉස්සෙල්ලා වගේම keyboard එකේ control key එකයි පල්ලෙහාට තියෙන ඊතලෙයි. මේ බලන්න මේකේ තියෙනවා පේලි 1,48,576ක්. එතකොට තීරු තියෙනවා XFD වෙනකම්. පේලි තියෙනවා කීයක්ද? 1,48,576ක්. ආපහු දැන් අපි මුල ඉන්නේ. එතකොට පුතේ ඔයාලා බලන්න මෙතන මේ හැම වෙලාවකම මෙන්න මේ තීරුවකුයි පේලියකුයි ඡේදනය වෙනවනේ. එතකොට තමයි මේ කොටුවක් හැදලා තියෙන්නේ. මේ තීරුවකුයි පේලියකුයි ඡේදනය වෙන තැනකට අපි කියනවා පුතේ කෝෂයක් කියලා. තීරුවක් සහ පේලියක් ඡේදනය වෙන තැනකට අපි කියනවා කෝෂයක් කියලා. එතකොට සාමාන්‍යයෙන් අපි Excel වලදී පුතේ කෝෂවලට නම් තියෙනවා. හැම කෝෂයකටම නමක් තියෙනවා. එතකොට කෝෂක නම කියවද්දී අපි ඉස්සෙල්ලාම කරන්නේ ඒ කෝෂයට අදාළ තීරුවේ නම කියනවා. එතකොට දැන් මම දැන් මේ ඉන්න කෝෂේ තීරුව තමයි අදාළ තීරුව තමයි C. එතකොට ඒකට අදාළ පේලිය තමයි 17 කියන්නේ. එතකොට මේ කෝෂේ නම තමයි C17 කියන්නේ. මෙන්න මෙතනින් ඔයාලට ඒ කොටස බලා ගන්න පුළුවන්. නාම කොටුව කියලා කියනවා. එතකොට අපි ඉන්න කෝෂේ නම බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතන තියෙන නාම කොටුවේ. එතකොට මේ කෝෂේ නම A1. ඒ වගේ අපි තව තැනකට ගිහින් බලමු. මේ කෝෂේ නම T12. ඔයාලට මෙහෙම බලලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් නාම කොටුවට ගිහින් බලලා කියන්නත් පුළුවන්. දැන් අපි කතා කරේ පුතේ දැන් එක කොටුව ගැනනේ. එතකොට අපිට මේ එකපාරට මේ කොටු කීපයක් තෝරගත්තොත් අපි ඒකට කියනවා පුතේ කෝෂ පරාසයක් කියලා. මෙන්න මේ විදිහට කොටු කීපයක් තෝරගත්තොත් ඒකට කියනවා කෝෂ පරාසයක් කියලා. එතකොට මේ කෝෂ පරාසය තමයි B3 කෝෂයේ ඉඳලා මේක තියෙනවා B9 කෝෂය වෙනකම්. අපිට එතකොට මේකට කියන්න පුළුවන් B3 සාමාන්‍යයෙන් අපි කෝෂ පරාසයක් කියන්නේ 32ක් පාවිච්චි කරනවා. B3 32 ඊළඟට B9. එතකොට මේ කෝෂ පරාසය නම තමයි B3 B9. මෙන්න මේ විදිහට තමයි අපි කෝෂ පරාසයක් දක්වන්නේ. අපි පුතේ මේ විදිහට කෝෂ පරාසය සැලකුවොත් මේ කෝෂ පරාසය සැලකුවොත් මේක A1 පටන් ගන්න මෙතනින් A1 ඉවර වෙන්නේ මේ කෝෂයෙන්නේ D10 කියන කෝෂ පරාසය. A1 32ක් D10 කියන කෝෂ පරාසය තමයි මේ තියෙන්නේ. එතකොට මේ විදිහට ඔයාලට ඕනම කෝෂ පරාසයක් හඳුනා ගන්න පුළුවන්. මේ අතුරු මුහුණත හොඳින් නිරීක්ෂණය කරද්දී දුවේ පුතේ ඔයාලා දකින්න ඇති මෙතන යට sheet 1, sheet 2, sheet 3 කියලා කොටස් වර්ගයක් තියෙනවා. එතකොට ඔයාලා හිතන්නකෝ ඔයාලට ඕනි කියලා ඒ කියන්නේ අපි හිතමු A B C D කියලා ඔයාලගේ 10 වසරේ පන්ති 4ක් තියෙනවා කියලා. එතකොට A පන්තියේ ලකුණු දාන්න පුළුවන් අපිට මේ එක sheet එක. B පන්තියේ ලකුණු දාන්න පුළුවන් තව sheet එක. C පන්තියේ ලකුණු දාන්න පුළුවන් තව sheet එක. අපිට තව sheet එකක් ඕනේ D පන්තියේ ලකුණු දාන්න. එතකොට ඒකට අපිට මෙතනින් තව sheet එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අවශ්‍ය විදිහට මෙතනින් ඕන තරම් sheet ගන්නත් පුළුවන්. අනවශ්‍යයි නම් මේ විදිහට right click කරලා delete කරන්නත් පුළුවන්. එතකොට අපිට මෙතනින් ඒ sheet එහෙම නැත්නම් මෙන්න මේ වැඩපත් පටිති rename කරගන්නත් පුළුවන්. අපිට කැමති නමක් දෙන්නත් පුළුවන්. මම දෙන්නම් 10A අපෝ right click කරා 10B මෙන්න මේ වගේ ඔයාලට කැමති විදිහට මේවට නම් දෙන්නත් පුළුවන්. මෙන්න මේ යට කොටසට ආපුවම පුතේ මෙතන තියෙන ඔයාලට මේ වැඩ පොතේ අපි ඉන්නේ දැන් A1 කියන කොටුවේ කියලා හිතමු. A1 කියන කොටුවේ කියලා. එතකොට අපිට මේ විදිහට zoom out කරන්නත් පුළුවන්,
zoom කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට ලං කරලා බලන්නත් පුළුවන්, ඈත් කරලා බලන්නත් පුළුවන්. ඒකට ඒකපාරනේ වෙන්නේ මෙන්න මේ මෘදුකාංගයේ තියෙන මෙන්න මේ කොටසේ. එතකොට ඒ වගේම මේ ඉහළ පහළ යන්න පුතේ මෙන්න මේවට අපි කියනවා අනුචලන තීරු කියලා. අපිට මෘදුකාංගයේ ඉහළ පහළ යන්න මෙන්න මේ අනුචලන තීරු භාවිතා කරන්න පුළුවන්. මම කලින් සඳහන් කරා වගේ පුතේ මෙන්න මේ කොටු තියෙන කොටස තමයි අපිට මේ මෘදුකාංගයේ වැඩ කරන්න භාවිතා කරන්න පුළුවන් කොටස. එතකොට අපි මෙන්න මේ වගේ අපි ලකුණු ටිකක් ටයිප් කරමු 12 13 17 15 අන්න ඒ වගේ. එතකොට අපි දැන් මේ හැම එකම මේ වගේ අකුරු ටයිප් කරලා තිබ්බට අපේ මවුස් පොයින්ට් එක ගිහිලා නවතින කොටුව තමයි හැම වෙලේම අපේ සක්‍රීය කෝෂය වෙන්නේ. මෙතන නාම කොටුවේ නම පෙන්වන කොටුව තමයි අපේ සක්‍රීය කෝෂය වෙන්නේ. ඒක ඔයාලට ගොඩක් වැදගත් මතක තියාගන්න ඕනි කොටසක්. ඔයාලට Excel අතුරු මුහුණත ගැන පුතේ මෙච්චරයි කතා කරන්න තියෙන්නේ. අපි බලමු කොහොමද Microsoft Excel මෘදුකාංගයට දත් ඇතුළත් කරන්නේ සහ ගණනය කිරීම කටයුතු සිද්ධ කරන්නේ කොහොමද කියලා.